මේ පාර IPL තරගාවලියේ පංජාබ් කණ්ඩායමට බානුක රාජපක්ෂ ගත්තේ ඇත්තරම කිව්වොත් පොඩි ගානක් දීලා. පොඩි ගානක් වුණාට පංජාබ් කණ්ඩායම වෙනුවෙන් මුල් තුනටම ක්‍රීඩා කළ බානුක රාජපක්ෂ කලේ ලොකු වැඩක්. අංක තුන පිටිකරු විදිහට ඇවිත් බයක් නැතුව වේගෙන් ලකුණු රැස් කළ පිටිකරුවෙක් තමයි බානුක රාජපක්ෂ කියන්නේ. නමුත් කෝටි ගානක් දීලා පංජාබ් කණ්ඩායමට ගත්තු ජොනි වියාස්ටෝ ක්‍රීඩා කළ තරඟ හතරම ෆේල් වුණේ පංජාබ් කණ්ඩායමට බානුක නැති අඩුව හොඳටම පෙන්වමින්. ඉතින් දැන් මේ නිසා පංජාබ් රසිකයන් පංජාබ් කණ්ඩායම කෙරෙහි ඉන්න දැඩි කෝපයෙන්. මොකද දැන් බානුක රාජපක්ෂ ඊළඟ තරගයකටවත් දාන්න කියා ඉන්දියා ප්‍රේක්ෂකයන් නිතර පංජාබ් කණ්ඩායමේ පෝස්ට් වලට කමෙන්ට් කරන්න පටන් අරන්. කෙසේ හෝ අද පංජාබ් කණ්ඩායමේ නිල Facebook පිටුවේ බානුක රාජපක්ෂ ශිකර් ධවන් එකට ගහන ෂොට් එක වීඩියෝ එකක් දාලා තිබ්බා. ඒ වීඩියෝ එකේ ටයිටල් එකට දාලා තිබ්බේ බානුක රාජපක්ෂ හා ශිකර් ධවන් එකතුව මාරාන්තික බවටයි. ඉතින් ඒකෙන් අපිට තේරෙන්නේ පංජාබ් කණ්ඩායමට දැන් බානුක රාජපක්ෂ නැති අඩුව හොඳටම දැනිලා වගේ. බොහෝ දුරට ඊළඟ තරගයේදී බානුක රාජපක්ෂට අවස්ථාව ආයෙමත් ලැබෙනු ඇත. ක්‍රිකට් ගැන අලුත් තොරතුරු බලා ගන්න ක්‍රිකට් පිස්සා අපිව subscribe කරන්න. ක්‍රිකට් ගැන අලුත් තොරතුරුක් අරගෙන ඔයාව හම්බෙන්න ක්‍රිකට් පිස්සා එනවා ඉක්මනින්.